අද අපි කතා කරන්න යන්නේ කම්පියුටර් එකේ චිත්‍ර අඳින්න පුළුවන් Sketchbook App එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් මේ app එක download කරගන්න. මම link එක description එකේ දාලා තියන්නම්. ඔයාලා Google එක open කරලා search කරන්න Sketchbook download. ඊළඟට Autodesk website එකෙන් එන link එකට click කරන්න. ඊළඟට ඒකෙන් download කරගන්න. හරි, ඊළඟට මම app එක open කරගන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේක කස්ටමයිස් කරගන්න. මේ පැත්තේ තියෙන්නේ brushes. මේවා ඔයාලට කැමති එකක් ගත්ත හැකි. මේ පැත්තේ ඔයාලට පේන ඇති color editor එක තියෙනවා. ඒකෙන් ඕන color එක තෝරගන්න පුළුවන්. මේ පැත්තේ තියෙන්නේ color pack එක. ඒකෙන් color එක වෙනස් කරගන්න පුළුවන්. මේ පැත්තේ වලට පේනවා ඇති undo තියෙනවා. ඊළඟට මේකෙන් zoom කරන්න පුළුවන්. මේකෙන් select කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති select option උත් තියෙනවා. oval, lasso. මෙතන තියෙනවා crop tool එක. මේකෙන් crop කරගන්න පුළුවන්. මෙතන තියෙනවා quick transform tool එක. transform tool එක මේ පැත්තේ තියෙනවා. එතන fill කරගන්න tool එක තියෙනවා. ඊළඟට මෙතන ටෙක්ස්ට් ටූල් එක තියෙනවා. මෙතන ඔයාලට ටයිප් කරලා ඒකේ ෆොන්ට් එක වෙනස් කරන්නත් පුළුවන්. මෙතනින් ෆොන්ට් එකේ සයිස් එක වෙනස් කරන්න පුළුවන්. bold, italic, underline. එතනින් color එක වෙනස් කරන්න පුළුවන්. මෙතන තියෙනවා ruler එක. ඊළඟට මෙතන තියෙනවා round rule එක. ඊළඟට මෙතන තියෙනවා පේනවා ඇති mirror එකත්.
ඊළඟට මේකෙන් ඔයාලා අඳින එක ෂේප් එකක් විදියට හරවනවා. ඊළඟට මෙතනින් ඔයාලට ෂේප්ස් අඳ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන බ්‍රෂ් වර්ග කීපයක් තියෙනවා. මේක ඉරේස් කරගන්නේ කොහොමද කියලා මෙතන soft eraser එකකුයි hard eraser එකකුයි දෙකක් තියෙනවා. eraser එකේ size එක වෙනස් කරගන්න ඔයාලට මෙතනින් පුළුවන්. හරි ඊළඟට අපි බලමු මේක සේව් කරගන්නේ කොහොමද කියලා. මෙතන ෆයිල් ගිහිල්ලා සේව් ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට සේව් කරන තැන දාලා ෆයිල් එකේ නේම් එකක් දාලා ෆයිල් එකේ ටයිප් එක මෙතනින් දාන්න. මෙතනින් ඔයාලා PNG දැම්මොත් වඩාත් හොඳයි. ඉතින් මේකෙන් ලස්සනට චිත්‍රයක් අඳින හැටි ගැන මම වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. මගේ channel එක subscribe කරලා ගන්න. ළඟදිම අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.